ආයිපන් යහපත් දවසක් ප්‍රාර්ථනා කරනවා. අද ජුනි මාසේ 9 වෙනිදා පතාර දවස. 2021 වසර ලබලා දැන් ජුනි මාසෙත් උදා වෙලා තිබෙනවා. කොයිතරම් වේගෙන් කාලය ගත වෙනවද? මේ ගත වෙමින් තිබෙන සංක්‍රාන්ති කාල පරිච්ඡේදයක්. දැන් මේ ගත වෙන කාලේ අපිට ආපහු ගන්න බෑනේ. නමුත් මේ කාලෙන් ප්‍රයෝජන ගන්නට පුළුවන් කිසියම් වැදගත්යක් අපේ ජීවිතයට එකතු කර ගන්නට පුළුවන් දෙයක් අනාගතය වෙනුවෙන් ආයෝජනයක් කරන්නට මේ මොහොතේ අපේ දැනුමට යමක් එකතු කර ගන්නට මේ ගත වෙන කාලය තුළ හැකියාවක් තිබෙනවා. ඒ වගේම තමයි අපිට දැන් මේ ගත වෙන කාලය තුළ අපිට ආපහු අතීතේ වෙනස් කරන්නට බෑ. හැබැයි අපිට වර්තමානෙත් අනාගතෙත් වෙනස් කර ගන්නට පුළුවන්. අපිට යම් කිසි අවස්ථාවක කිසියම් දෙයක් තීරණය කරන්න කොයිතරම් කාලයක් ගත වෙනවද? සමහර විට තප්පරයක් දෙකක් වෙන්නට පුළුවන්. හැබැයි ඒ තප්පර දෙක ඇතුළත අපේ අනාගතේම වෙනස් වන්නටත් ඉඩ තියෙනවා. ඒ නිසා මේ ගත වෙන කාලය බොහොම ප්‍රයෝජනවත් විදිහට ගත කරන්න එක වැදගත් වෙනවා. එහෙම වුණොත් අපිට වර්තමානයත් අනාගතයත් වෙනස් කර ගන්නට යම් කිසි අවස්ථාවක් උදා වේවි. ඉතින් දැන් කාලේ උදා වෙලා තිබෙන සිවුදෙස වෙනුවෙන් අද දවසේදීත් මැදිරියට පැමිණ සිටිනවා සිවුදෙස ගෙනීමට ප්‍රවීණ විදේශ විත්ති විචාරක මාධ්‍යවේදී විජේ දිසානායක. ආයිපාන. එහෙමනම් අද දවසේදීත් විශේෂාංග ගණනාවක් ඇතුළත් කරලා තිබෙනවා සිවුදෙසට. අපි බලමු මොනවද කියලා. ඉරානයටයි මුල්ම අවධානය. ඇමරිකාව සහ ඉරානය අතර මේ න්‍යෂ්ටිකාවි ගිවිසුම සම්බන්ධයෙන් නව නිෂ්පාතනය සම්බන්ධයෙන් දීර්ඝ කාලීනව ගැටුමක් පවතිනවා. විසඳා ගැනීමට අපහසුය. විසඳා ගැනීමට කීපවටක් උත්සාහ කරත් එය සාර්ථක වුණේ නැහැ. දැන් ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයා ඇන්තනි බ්ලින්කන් ප්‍රකාශයක් කරනවා ඉරානයේ න්‍යෂ්ටික අවි නිෂ්පාතනය නැවතුවේ නැත්තම් තවදුරටත් සම්බාධක ඉදිරිපත් කිරීමට නියමිත බව. උසුලි මේ ඉරානය සහ ඇමරිකා එක්සත් ජනපද නැත්නම් මේ වොෂින්ටනය සහ ටෙහරාන පාලනය අතර මේ මොහොතේ පවතින අර්බුදය මේ සමස්ත මේ යුරේෂියානු කලාපේ යුරේෂියාව කියලා අපි හඳුන්වන්නේ මේ යුරෝපය ආසියාව කියන බහුස්කන්ධේ මේ සමස්ත කලාපය හා සම්බන්ධව මේ බටහිර බලවත් රාජ්‍යයන් සහ යුරේෂියානු කලාපේ බලවත් රාජ්‍යයන් අතර පවතින මේ අර්බුදයේ කොටසක් හැටියට සැලකුවොත් ඒක වඩාත් ප්‍රායෝගිකයි. මොකද අපි දන්නවා දැන් මේ ලෝකේ දැන් මේ ලෝක ආර්ථිකයේ දේශපාලන අක්ෂය ක්‍රමක්‍රමයෙන් දැන් මේ ඉන්දියන් සාගර කලාපයට යුරේෂියානු කලාපයට යොමු වෙමින් පවතිනවා. ලෝක ඉතිහාසයේදී බැලුවොත් එහෙම මේ ඔය ඇන්ගස් මැඩිසන් කියන මේ ආර්ථික ඉතිහාසඥයෙක් ඔහු ප්‍රකාශ කරනවා ඉතාම වැදගත් කාරණයක් මේක මේ යුරේෂියානු කලාපයේ පය ගහලා ඉන්න අපි නිතර කල්පනා කර යුතු කාරණයක්. ලෝක ආර්ථිකයේ මේ ගුරුත්වය නැත්නම් මේ අක්ෂ ඇක්සිස් කියලා කියන්නේ මේක පසුගිය සතවර්ෂ 20ක කාල සීමාව තුළ සතවර්ෂ 18කම ලෝකයේ ආර්ථික බලයෙන් භාගයක් තිබුණේ මේ අපි ජීවත් වෙන කලාපේ. මේක පහුගිය අවුරුදු විශේෂයෙන්ම මේ 15 වෙනි සතවර්ෂයෙන් පස්සේ තමයි මේක මේ බටහිර පැත්තට යොමු වුණේ. ඔය ස්පාඤ්ඤය, බෙල්ජියම්, නෙදර්ලන්තය, අනෙක් අතට මේ පෘතුගාලය මේ රටවල් එක්සත් රාජධානි මේ රටවල් මේ කලාපයට පිවිසිලා තමයි මේ කලාපයේ එක පැත්තකින් ඔවුන් දියුණු වුණේ. මේ කලාපයේ සූරාකාරම්. ඒ කියන්නේ දැන් ඔය දැන් කතාබහක් තිබෙනවා මේ මේක ආසියාවේ මේ විශාල පරිවර්තනයක් සිද්ධ වෙනවා කියලා. ඔය ලෝක මෑත ඉතිහාසයේ අපි බැලුවොත් එහෙම මේ දැන් ඔය පහුගිය 19 වෙනි සතවර්ෂය කියන්නේ මේ බ්‍රිතාන්‍ය සතවර්ෂය කියලා. බ්‍රිතාන්‍ය මේ ලෝකයේ ඉතාම බලවත් රාජ්‍යයක් හැටියට අධිරාජ්‍යයක් ගොඩනැගුවේ එකක් කාර්මික විප්ලවය. කියන්නේ 18 වෙනි සතවර්ෂයේ අග භාගයේ ඇති වෙලා මේ 19 වෙනි සතවර්ෂයේ අග වෙනකොට ලෝකේ පුරා පැතිර ගිය මේ පරිවර්තනයක් කාර්මික විප්ලවය සහ අනෙක් අතට කොලෝනියලිසම් කියන යටත් විජිතවාදය යටත් විජිතකරණය තුන්වෙනි ලෝකේ රටවල් සූරාකෑමෙන් හම්බ කරගත්ත ධනය. ඊළඟට ඇමරිකානු සතවර්ෂයේ හැටියට ඇමරිකාව 20 වෙනි සතවර්ෂයේ ලෝකේ පුරා අධිරාජ්‍යයක් ගොඩනැගුවේ ඇමරිකා එක්සත් ජනපදයට මේකට උදව් වුණේ පළමු වෙනි සහ දෙවන ලෝක සංග්‍රාම මේ සංග්‍රාම ව්‍යාපාර ඇතුලේ තමයි ඇමරිකා එක්සත් ජනපදයේ විශේෂයෙන්ම දෙවන ලෝක සංග්‍රාමයේ අවසන් වෙනකොට 1945 ඇමරිකා එක්සත් ජනපදයේ ලෝකේ මුළුමහත් කාර්මික නිෂ්පාදනයේ 60%කට පමණ දායකත්වය දක්වන බලවත් රාජ්‍යයක් බවට පත් වුණා. ඇමරිකාව තමයි මේ ලෝක පර්යායය ගොඩනැගුවේ. හැබැයි ආසියාව හැම විටම බලවත් වෙලා හිටියා. ඔය 15 වෙනි සතවර්ෂයේට පෙරගත්තොත් එන හැම අවධියකම ලෝකයේ මේ ඔය යුරෝපය කියලා හඳුන්වන්නේ මේ බැක් වෝටර් එකක් කියලා. ඒ කියන්නේ එකතැන පල් වෙන ස්ථානයක් හැටියට සැලකුණේ. ඉතින් මේ මේ ඔය මං කියපු මහාචාර්ය ඇග්‍රස් ප්‍රකාශ කරනවා මේක මේ
ඔහු කියනවා මේක විප්ලවයක් නෙමෙයි අර ප්‍රතිෂ්ඨාපනය කිරීමක් කියලා. ඒ කියන්නේ ලෝකේ මේ ඔහුගේ වචනවලින්ම කිව්වොත් එම ඔහු කියනවා මේ මම උපුටා දක්වනවා the regions growing clout in the world economy is a restoration not a revolution. මේක විප්ලවයක් නෙමෙයි තිබිච්ච දේ ආපසු ලබා ගැනීමක්. ඉතින් මේ තුල තමයි මේ කලාපයේ ආශ්‍රිතව මේ මොහොතේ විවිධ අර්බුදකාරී තත්ත්වයන් පැනනගින ඉතින් අපි සිටියම දිහා බැලුවොත් එහෙම මේ මොහොතේ ඉරාන න්‍යෂ්ටික අර්බුදයේ සිද්ධ වෙන්නේ ලෝකේ ඉතාම වැදගත් සමුද්‍ර සන්ධියක් ලෝකයේ තෙල් ප්‍රවාහණය හා සම්බන්ධ ඉතාමත්ම වැදගත් හෝමුස් සමුද්‍ර සන්ධිය ආශ්‍රිත තමයි ඉරානයේ පිහිටලා තිබෙන්නේ. මේ මොහොතේ යේමනයේ යුද්ධයක් ඇති වෙන්නේ ලෝකයේ තෙල් ප්‍රවාහණින් විශාල ප්‍රමාණයක් මධ්‍යදරණී සාගරයේ සුවස් සැලෙන යාකරන රතු මුහුද ආශ්‍රිතව රතු මුහුද ඉන්දියන් සාගරයේ අරාබි මුහුදත් එක්ක සම්බන්ධ වෙන බාබෙල් මණ්ඩු සමුද්‍ර සන්ධිය ආශ්‍රිතව. එතකොට අනිත් පැත්තෙන් ගත්තොත් එහම මලක්කා සමුද්‍ර සන්ධිය දකුණු චීන මුහුදෙන් එළියට එන ප්‍රවේශ මාර්ගය. මේ කලාපේ තමයි ලංකාව ඇතුළු මේ රටවල් පිහිටලා තිබෙන්නේ. එතකොට මේ කලාපය හා සම්බන්ධව මේ මොහොතේ ඇතිවන බොහෝ සිදුවීම් දිහා බැලුවට පස්සේ මේක හුදෙක් අර එක එක සිදුවීම් අරගෙන බලනවට වඩා අපි සමස්තය දිහා බැලුවොත් එහෙම අපිට පැහැදිලිව දකින්න පුළුවන් ලෝක ආර්ථිකයේ ගුරුත්වය ඉන්දියන් සාගර කලාපයට යොමු වීමත් සමගම යලිත් වතාවක් අධිරාජ්‍යවාදී බලවත් රාජ්‍යයන් මේ කලාපයේ පාලනය තමන්ට නතු කර ගැනීම සඳහා දරුණු උත්සාහයක් තමයි. මේව තමයි මානහිමිකම් කවුන්සිලය ඇතුළේ එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇතුළේ යුද අපරාධ අධිකරණය ඇතුළේ බටහිර මාධ්‍ය මේ කලාපයේ පිළිබඳ ඉදිරිපත් කරන විවිධ ආඛ්‍යාන ඇතුළේ අපිට දකින්නට පුළුවන් මේක තමයි යථාර්ථය. මේ පසුබිම තුල ඉඳලා බලනකොට ඔය අපි දකින්නේ ඇමරිකා එක්සත් ජනපද රාජ්‍යලේකම් ඇන්තනි බ්ලින්කන් ඔහු ප්‍රකාශ කරනවා මේ වන විට අපි දන්නවා මේ ඔය ජොයින්ට් කම්ප්‍රිහෙන්සිව් ප්ලෑන් ඔෆ් ඇක්ෂන් නැත්නම් ඉරාන න්‍යෂ්ටික සම්මුතිය සම්බන්ධයෙන් වොෂින්ටනයේ සහ ටේරාන පාලනය අතර මේ නිල නොවන සාකච්ඡා පැවැත්වෙනවා. ජෝ බයිඩන් බලයට පත්වීමට පෙර මැතිවරණ ව්‍යාපාරයේ පොරොන්දුවක් ලබා දුන්නා. තමන්ගේ පූර්ව ප්‍රාප්තිකයා ඩොනල්ඩ් ට්‍රම්ප් 2018 වසරේ ඒකපාක්ෂිකව මේ සම්මුතියෙන් ඉවත් වීම මේ මේකත් තීරණය නිවැරදි කරනවා කියන කාරණිය ඔහු අවධාරණය කරා. හැබැයි අර තවමත් බයිඩන් පාලනය මේ සම්බාධක ඉවත් කිරීමට හෝ එමත් නැත්නම් මේ න්‍යෂ්ටික සම්මුතියට ඇතුළත් වීමට පැහැදිලි උත්සාහයක් දරන බවක් පෙනෙන්නට නැහැ. ඉතින් මේ පසුබිම තුළ තමයි ඇමරිකා එක්සත් ජනපද රාජ්‍යලේකම් ඇන්තනි බ්ලින්කන් ප්‍රකාශ කරනවා ඉරානයට මේ JCPO එක නැත්නම් ඉරාන න්‍යෂ්ටික සම්මුතිය යලි පණ ගැන්වීමට සැබෑ අභිලාෂයක් තියෙනවද කියන කාරණය තවමත් වරහන් ඇතුළේ මේ අන්ක්ලිය නොපැහැදිලි කියලා ඔහු ප්‍රකාශ කරනවා. ඉතින් ඔහු කියනවා මේ අපි නිල නොවන මට්ටමින් සාකච්ඡා පැවැත්වුවා පසුගිය මාස කිහිපයක කාල සීමාව තුළ. නමුත් ඉරානයට මේ සම්මුතියට අනුකූලව කටයුතු කිරීමට අභිලාෂයක් තිබෙනවද කියන කාරණය සැකසහිතයි කියලා. හැබැයි මේ බ්ලින්කන්ගේ මේ බ්ලින්කන් ඉදිරිපත් කරන ආඛ්‍යානය බොහෝ දුරට මේ අසත්‍යක්. මොකද පැහැදිලිවම බැලු බැල්මට අපිට පේනවා JCPO එක උල්ලංඝනය කළ ඉරානයේ නෙවෙයි ඇමරිකා එක්සත් ජනපදයේ. මොකද 2018 වසරේ මේ සම්මුතියෙන් ඉවත් වෙලා ඉරානයට එරෙහිව සම්බාධක පැනවීමෙන් පමණක් නතර වෙන්නේ නැතුව ඇමරිකා එක්සත් ජනපදයේ අර මැක්සිමම් ප්‍රෙෂර් කියලා ඉරාන පාලනයට එරෙහිව ඉතාම දැඩි සම්බාධක පැනීමේ ප්‍රතිපත්තියක් අනුගමනය කළා. මේ ඇතුලේ තමයි ටෙහරාන පාලනයත් මේ න්‍යෂ්ටික සම්මුතිය ප්‍රකාරව තමන් විසින් ලබා දී තිබූ යම් යම් කොන්දේසි වලින් ඉවත් වීමට පටන් ගත්තේ. හැබැයි අපි අමතක නොකළ යුතුයි තවමත් ඔස්ට්‍රියාවේ වියානා නගරයේ කේන්ද්‍ර කරගත් අන්තර්ජාතික පරමාණු ශක්ති ඒජන්සිය පැහැදිලිව ප්‍රකාශ කරනවා ඉරානය තවමත් මේ සම්මුතිය ඇතුළේ ඉන්නවා. ඒ කියන්නේ ඉරානය තවමත් පරමාණු අවියක් නිපදවීමේ අදහසක් හෝ වැඩපිළිවෙලක් ඉරානයට නැහැ. අනෙක් අතට මේ සම්මුතිය සිසු පාර්ශ්ව කරුවන්, ඒ කියන්නේ ඔය මේක හඳුන්වන්නේ P5+1 කියලා, ඔය එක්සත් ජාතීන්ගේ ආරක්ෂක මණ්ඩලයට සම්බන්ධ එක්සත් ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජික රටවල් පහ ඇමරිකා එක්සත් ජනපදයේ හැරුණු විට රුසියාව, චීනය, බ්‍රිතාන්‍ය, ප්‍රංශය, අනෙක් අතට මේකට සම්බන්ධ වුණා ජර්මනියත්, මේ රටවල් තවමත් මේ න්‍යෂ්ටික සම්මුතිය තුළ රැඳී සිටින තත්ත්වයක් තුළ ඇමරිකා එක්සත් ජනපදයේ මේ සම්මුතියෙන් ඉවත් වෙලා පෙරලා ටෙහරාන පාලනයට චෝදනා කිරීම කෙතෙක් දුරට සාධාරණද කියන කාරණය මතුවෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් අද දැක්කම මේ ඉරාන විදේශ අමාත්‍ය ජාවෙඩ් සාරිෆ්
ඔහු ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් පිළිතුරු දෙනවා බ්ලින්කන්ගේ මේ ප්‍රකාශයට. ඔහුගේ ට්විටර් පණිවිඩයේ තියෙනවා මේ ඇමරිකා එක්සත් ජනපදයේ තමයි අර බාගේනින් ලීවරේජ් එකක් හැටියට කේවල් කිරීමේ බලයක් හැටියට ආර්ථික ත්‍රස්තවාදයක් තෙහරාන පාලනය ඉලක්ක කරගෙන ක්‍රියාත්මක කරන බවට ඔහු චෝදනා කරනවා. අනෙක් අතට මේ ඔහු උදුරුපත් කරනවා මේ න්‍යෂ්ටික සම්මුතිය 36 වන පැරග්‍රාෆ් එක ඡේදය. මේකේ තියෙනවා මේ මොකද්ද මේ යාන්ත්‍රණය කියලා. යම් විදිහකින් තවත් පාර්ශවයක් මේ සම්මුතිය උල්ලංඝනය කරන බවට විශ්වාස කරක් සැකයක් මතු වුණොත් එහෙම මේක ක්‍රමවේදයක් තිබෙනවා. නමුත් මේ ක්‍රමවේදයෙන් බැහැරව යමින් ඇමරිකා එක්සත් ජනපදය පෙරලා ටෙහරාන පාලනයට චෝදනා කිරීම පිළිගත නොහැකි බව තමයි ඉරාන විදේශ අමාත්‍ය ජාවෙඩ් ෂාරිෆ් ප්‍රකාශ කරන්නේ. ඉතින් ඔහු ඇත්තටම මේ වර්තමානයේ මේ අපිට මතක් වෙන අපේ ලක්ෂ්මන් කදිරගම් හිටපු විදේශ අමාත්‍යවරයා ලෝකයේ ඔය විදේශ අමාත්‍යවරු අතර මේ බොහෝ චතුර ව්‍යක්ත ලෙස ඉංග්‍රීසි භාෂාව හසුරුවන මේ විදේශ අමාත්‍යවරයෙක්. මම එක වතාවක් කියුවා සුනේ මේ ඔය හිටපු ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ජාවෙඩ් ෂරිෆ් ඇමරිකාවට එනවට කැමති නැල්ලු. මොකද ඇවිල්ලා යනකොට ඇමරිකාවේ ට්‍රම්ප්ගේ හිතවත් ගොඩක් කට්ටියගේ මතය ඔළුව වෙනස් කරලලු ෂරිෆ් යන්නේ. ඉතින් ඔහුගේ මේ ඔය ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ දරුවන්ට කියන ෂරිෆ්ගේ කතා ඔහු ලියන දේවල් කියවන්න පරිශීලනය කරන්න කියන. මොකද අර අපිට මතක් වෙනවා මේ අපේ හිටපු විදේශ අමාත්‍ය ලක්ෂ්මන් කදිරගම ඔහුත් එහෙම. ඇමරිකාව ලෝකයේ ප්‍රබලම ආර්ථිකයට හිමිකම් කියනවනේ. හැබැයි ඊට ආසන්න වෙමින් තියෙන රටවල් වලට ඇමරිකාවෙන් යම් යම් බලපෑම් මෙල්ල වෙනවා. දැන් ඊට හොඳම උදාහරණය තමයි ඇමරිකාව සහ චීනය අතර පවතින ගැටුම. මේක වෙළඳ යුද්ධයක් දක්වා දැන් වර්තනය වෙලා තිබෙනවා. චීනය භාණ්ඩ සඳහා ඇමරිකාව සම්බාධක පනවනවා, එහෙම නැත්නම් බදු පනවනවා. දැන් මේ වෙනුවෙන් චීනයත් ප්‍රතිචාර දැක්වීමට සූදානම්. ඇමරිකාවෙන් අපනයනය වන භාණ්ඩ සඳහා චීනයේ ප්‍රතිචාරය කොහොමද? ඇමරිකා එක්සත් ජනපදයේ සහ මේ චීනය අතර මේ වෙළඳ යුද්ධයකට මුලපිරුනේ මේ මේකට ඇත්තටම දීර්ඝ කාලීන ඉතිහාසයක් තිබෙනවා. නමුත් ඩොනල්ඩ් ට්‍රම්ප් පාලනේ මේ බලයට පත් වුණාට පස්සේ මේ රටවල් දෙක අතර මේ වෙළඳ සංග්‍රාමය වඩාත් තීව්‍ර වුණා. මොකද ට්‍රම්ප් විසින් අනුගත ප්‍රතිපත්ති එකක් තමයි මේ ලෝකේ අංක 1 සහ 2 ආර්ථික මේ ආර්ථික දෙක අතර ඇති වුණු මේ අර්බුදය. මේක වඩාත් තීව්‍ර වුණා ට්‍රම්ප්ගේ පාලන කාල සීමා අතර. මොකද ට්‍රම්ප් විසින් එක පැත්තකින් චීනය ඉලක්ක කරගෙන ඔහු ඇත්තටම පටන් ගත්තේ වානේ සහ ඇලුමිනියම් ඉලක්ක කරගෙන 125% සහ 10% පිළිවෙලින් බදු පැනවීමත්. අනෙක් අතට ඔහු ඉන් අනතුරුව චීනය තෝරාගත් භාණ්ඩ සම්බන්ධයෙන් නානායනික බදු පැනව්වා. ඊළඟට ට්‍රම්ප්ගේ ආරක්ෂණවාදී ප්‍රතිපත්ති අර අපි කියන ප්‍රොටෙක්ෂනිසම් කියලා, කියන්නේ තමන්ගේ රටේ ආර්ථිකය නැත්නම් තමන්ගේ වෙළඳපොළ පමණක් ආරක්ෂා කර ගැනීම පෙරදැරිව ක්‍රියාත්මක කරපු වෙළඳ ප්‍රතිපත්ති. අනෙක් අතට ඒ විතරක් නෙමෙයි මේ රටවල් දෙක අතර ලෝකයේ විවිධ කලාප සම්බන්ධයෙන් අර්බුද පසුගිය වකවානුව තුළ වඩාත් තීව්‍ර වුණා. ඒ කියන්නේ හොංකොං ප්‍රදේශය සම්බන්ධයෙන්, තායිවානය සම්බන්ධයෙන්, දකුණු චීන මුහුද සම්බන්ධයෙන්, විවිධ කලාප සම්බන්ධයෙන්. ඉතින් අපි ජෝ බයිඩන් බලයට පත් වුණාට පස්සේ මේ බොහෝ දෙනෙක් දැක්කේ මේ ට්‍රම්ප්ගේ අර ඔහුගේ අර නාහෙට නාහන මේ අපි කියනවා මේ නාසිස්ටික් පොලිසිස් කියලා. මේ ඒ ප්‍රතිපත්ති මුල් කරගෙන මේ අර්බුද ඇති වුණා කියලා. හැබැයි දැන් පැහැදිලිව දකින්න පුළුවන් මේක ට්‍රම්ප්ගේ වැරැද්දක් හෝ ට්‍රම්ප්ගේ අර බොහෝ දෙනෙක් කියනවා මේ ට්‍රම්ප් තමයි මේකට අර හේතුව කියලා, කෝස් එක ට්‍රම්ප් කියලා. හැබැයි පැහැදිලිව දැන් දකින්න පුළුවන් මේ ට්‍රම්ප් කියන චරිතය මේ ක්‍රමයේ විසින්ම ඇති කරන ලද නිර්මාණයක්. ඉතින් බයිඩන් ආවට පස්සේ බයිඩන් මේක වෙනස් කරන සූදානමක් පෙන්වන්නට නැහැ කියලා. ඇත්තටම බැලුවොත් ඉරානය සම්බන්ධයෙන්, රුසියාව සම්බන්ධයෙන්, චීනය සම්බන්ධයෙන් නැත්නම් ඉන්දු පැසිෆික් සාගර කලාපයේ සම්බන්ධයෙන් ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රතිපත්තිවල පැහැදිලි වෙනසක් අපිට දකින්නට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ පසුබිම තුල තමයි චීන ඇමරිකා වෙළඳ අර්බුදය මේ බයිඩන් පාලනය යටතේ තවදුරටත් අඛණ්ඩව අපි ඉදිරියට අනබවක් දකින්නේ. කොහොම වුණත් අද ඒෂියා ටයිම්ස් වෙබ් අඩවියේ තිබෙනවා මේ ප්‍රධාන ප්‍රවෘත්තියක් China to fire back at US sanctions. චීනය ඇමරිකා එක්සත් ජනපදයේ සම්බාධකවරට පෙරලා පිළිතුරු ලබා දීමට සූදානම්. ඒ අනුව චීනය මේ ඇමරිකාව පමණක් නෙමෙයි ඇමරිකා එක්සත් ජනපදයේ අවශ්‍යතාවයට අනුව
චීනයේ සංවිධාන චීනයේ ව්‍යවසාය චීනයට අයත් සංවිධාන චීනයට අයත් විවිධ ආකාරයේ කටයුතු ඉලක්ක කරගෙන සම්බාධක පැන වූ රටවල් වලටත් පෙරලා ප්‍රතිසම්බාධක පැනවීමට තීරණයක් ගෙන තිබෙනවා චීනයේ විසින් කෙටුම්පත් කරලා තිබෙන මේ නව ව්‍යවස්ථාවේ මේ ව්‍යවස්ථාව නම් කරලා තිබෙන්නේ ඇන්ටි ෆොරින් සැන්ක්ෂන්ස් ලෝ කියලා ජාතික මහජන කොංග්‍රසයේ ක්‍රියාකාරී මණ්ඩලයට සඳුදා දිනේ යලිත් වතාවක් කියවීම සඳහා ඉදිරිපත් කළා බොහෝ දුරට මේක හෙට දිනේ සම්මත වෙයි කියලා විශ්වාස කරනවා ඒ අනුව අපිට දකින්නට පුළුවන් චීන ඇමරිකානු වෙළඳ යුද්ධයේ වඩා තීව්‍ර වෙන ලකුණු මේ මොහොතේ මේ විදිහමයි ඇමරිකාව සහ රුසියාව අතරත් යම් යම් මතභේද තිබෙනවා දැන් කාලාන්තරයක පටන්. මේ දෙපාර්ශවය අතර විවෘත අහස් කුස පිළිපඳව ගිවිසුමකට ලැබුණ 1992 වසරේදී පමණ. දැන් රුසියාව නිල වශයෙන් මේ ගිවිසුමෙන් ඉවත් වීමට තීරණය කර තිබෙනවා. මේකට හේතුව මොකක්ද? ඔය ඕපන් ස්කයිස් ට්‍රීටි කියලා හඳුන්වන මේ සම්මුතියට අනුව මේ සම්මුතියේ කොටස්කාරයන් නැත්නම් පාර්ශවකරුවන් වෙන රටවලට පුළුවන් නිරායුධව තවත් රටක කටයුතු නිරීක්ෂණය කරන්න ගුවන් ගිහිල්ලා. ඒ කියන්නේ රටක යුද සූදානම් පිළිබඳව නැත්නම් න්‍යෂ්ටික වැඩ පිළිවෙල පිළිබඳව මේ අවිරහිතව ගිහිලා නිරීක්ෂණය කිරීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මේක ඉතාම වැදගත් කාරණයක් සුනේ මොකද ඔය දැන් යුරෝපයේ මේ රටවල් අතර මේ දීර්ඝ කාලයක් තිස්සේ යුද්ධ ඇති වුණා. විශේෂම ඔය පළවෙනි සහ දෙවන ලෝක සංග්‍රාම වලින් පස්සේ යුරෝපයේ ජනතාව කල්පනා කරා කොහොමද මේ යුරෝපයේ ජනතාව මේ සාමෙන් ජීවත් වන්නේ කියලා. මේකට හොඳ ඉතාම වැදගත් උත්තේජනයක් ලබා දුන්න ඔය යුද සමයේ බ්‍රිතාන්‍ය අගමැතිවරයාව සිටි වින්ස්ටන් චර්චිල් 1946 ඔහු සූරිච් සරසවියේදී දේශනයක් පවත්වමින් ඔහු වැඩපිළිවෙලක් ඉදිරිපත් කළා මේ කොහොමද මේ යුරෝපයේ සාමකාමීව ජීවත් වන්නේ කියලා. ඔය ඇත්තටම ඔය යුරෝපා සංගමය කියලා අපි හඳුන්වන ආයතනය මේ ආයතනයේ මූලාරම්භය තමයි කෝල් ඇන් ස්ටීල් කමියුනිටි කියන එක. ගල්ලඟුරු සහ වානේ ප්‍රජාව. මොකද ගිනිඅවි නිපදවන්න වානේ අවශ්‍යයි. වානේ නිපදවන්න කම්මල් ගල්ලඟුරු අවශ්‍යයි. මේකෙන් තමයි රට රටවල් වල මේ වානේ සහ අනෙක් අතට මේ ගල්ලඟුරු නිෂ්පාදන ක්‍රියාවලිය මේ පොදු වැඩ පිළිලක් යටතට ගත්තා. එතකොට කෙනෙකුට කියන්න පුළුවන් රටක් වැඩිපුර අවිනිපදවන්න කියලා. මේ ඕපන් ස්කයි ස්ට්‍රීට් එකේ තියෙන මෙහෙමයි. අර බොහෝ දුරට මේ අවිරහිත යානාවලට ගිහිලා නිරීක්ෂණය කළ බලන්න පුළුවන් සෙසු රටක යුද ක්‍රියාකාරීත්වය. මේක වැදගත් වෙනවා මොකද රටක යුද සූදානම තර්ජනය. හැබැයි ඇමරිකා එක්සත් ජනපති 2020 වසරේ නොවැම්බර් මාසයේ මේ ඕපන් ස්කයිස් කියන ගිවිසුමෙන් ඉවත් වුණා. ඉවත් වුණේ රුසියාව මේක උල්ලංඝනය කරන බවට චෝදනා කරමින් රුසියාව උත්සාහ කළා මේක පණ ගන්නන්නට ආපහු. ඉතින් මොකද රුසියාවට ඕන වුණේ මේකෙන් අයින් වෙන්නට. මේකට ඇමරිකාව රුසියාව විතරක් නෙමෙයි යුරෝපයේ රටවලුත් සම්බන්ධයි. හැබැයි ඇමරිකාව ඉවත් වුණාට අපි දන්නවා නේටෝව රටවල් 30කින් සමන්විත යුද සංධානයක් නේටෝවත් ආයත රටවලුත් මේ සම්මුතිය යටතේ අර රුසියාවට උඩින් ගිහිල්ලා රුසියාවේ කටයුතු නිරීක්ෂණය කරනවා තොරතුරු ඇමරිකාවට දෙනවා. රුසියාව මේකට කැමති නැහැ. රුසියාව දැන් තීරණයක් ගෙන තිබෙනවා වැදිමිර් පූටින් මේ ඕපන් ස්කයිස් සම්මුතියෙන් රුසියාවත් ඉවත් වන්නට. ඉතින් මේ දැන් අතරම ඔය මේ රටවල් දෙක අතර තිබුණු මේ අවසන් අවිපාලන සම්මුතිය තමයි ඔය නිව් ස්ටාර්ට් කියන එක. මේකෙමුත් ට්‍රම්ප් අයින් වුණා. හැබැයි බයිඩන් ආවට පස්සේ මේක අපහු මේකට අපහු එකතු වුණා. මේ රටවල් දෙක අතර අවිපාලනය හා සම්බන්ධ වැදගත් සම්මුතියක්. කොහොම වුණත් දැන් මැයි මාසේ 27 වෙනිදා රුසියාව දැනුම් දුන්නා අපි මේකට අපහු එකතු වෙන්නේ නැහැ කියලා. ඉතින් බොහෝ දුරට අපිට විශ්වාස කරන්න පුළුවන් මේ හෙට අනිද්දා ඔය ජූනි 16 වෙනිදා ට්‍රම්ප් සහ සමාවෙන්න මේ බයිඩන් සහ පූටින් අතර හමුවක් පැවැත්වෙනවා. අලුත් ප්‍රස්තුතයක් ඇවිල්ලා තිබෙනවා න්‍යාය පත්‍රයේ තමයි ඕපන් ස්කයි ස්ට්‍රීට් එක මේ ගැන සාකච්ඡා කරයි මේ නායක දෙපළ. ඊළඟට අපි තෝරගත්තේ මේ මොහොතේ අපි හැමෝම එකට මුහුණ දෙන කොරෝනා වෛරසය සම්බන්ධයෙන් දැන් එන්නත් කරන වැඩපිළිවෙල ක්‍රියාත්මකයි. ලංකාවෙත් මේ සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. දැන් මුල් කාලයේ මේ එන්නත් කරන වැඩපිළිවෙලට විවිධ වයස් කාණ්ඩයන් සීමා වුණා. නමුත් මේ වෙනකොට දැන් බ්‍රිතාන්‍ය තීරණය කළා තියෙනවා අවුරුදු 12ට වැඩි දරුවන්ටත් ෆයිසර් එන්නත ලබා දෙන්න. මේ වගේ තවත් රටවල් කීපයක්ම. ඉතින් දැන් අපි හොයලා බලමු මේ එන්නත් කරන වැඩපිළිවෙල ලෝකයේ කොහොමද මේ වෙනකොට ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඔව් අද මේ BBC ප්‍රවෘත්ති සේවයේ ගාඩියන් බඩවිය ප්‍රධාන ප්‍රවෘත්තියක් ෆයිසර් බයෝඑන්ටෙක් සමාගම මේ තමන්ගේ එන්නත වයස අවුරුදු 12ට අඩු
ළමුන්ටත් ලබා දීම සම්බන්ධයෙන් දැන් ළමුන් 4500ක් යොදා ගනිමින් මේ වන විට අත්හදා බැලීමක් සිදු කරලා තිබෙනවා. ඉතින් මේකෙන් පැහැදිලි වෙනවා මේ එන්නත් කරන වැඩපිළිවෙල සම්බන්ධයෙන් දැන් ලෝකයේ පුරා පොදුවේ එකඟතාවක් පවතිනවා. ඒ අතර මේ අපේ අසල්වැසි ඉන්දියාවත් මේ වන විට මේ නොමිලේ රටේ මුළුමහත් ජනගහණයට මේ එන්නත ලබා දීම සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් ආරම්භ කරලා තිබෙනවා. කියන්නේ දැන් ඉන්දියාවේ ප්‍රාන්ත මට්ටමින් තමයි මෙතෙක් මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වුණේ. හැබැයි දැන් ඉන්දියාවේ මධ්‍යම රජයේ මැදිහත් වීමත් එක්කම එක පැත්තකින් ආණ්ඩුවට ඉන්දියාවේ මධ්‍යම ආණ්ඩුවට අවස්ථාවක් උදා වෙනවා. ඒ ප්‍රාන්තයේ ජනගහණය මත පදනම්ම මේ රෝගයේ ව්‍යාප්තිය පැතිර යාමට සාපේක්ෂව අනෙක් අතට එන්නත් කරන වැඩපිළිවෙලේ ප්‍රගතිය සමාලෝචනය කරමින් සහ ඇතැම් විට මේ එන්නත් අපතේ යාම වළක්වා ගැනීමෙන් පොදුවේ මේ එන්නත් කරන්නේ වඩාත් විධිමත් කිරීම සඳහා. ඒ අතර ෆයිසර් සමාගම ප්‍රකාශ කරනවා රටවල් 90ක ඇමරිකා එක්සත් ජනපදයේ, ෆින්ලන්තයේ, පෝලන්තයේ, ස්පාඤ්ඤයේ රටවල් 4ක් සහ තවත් රටවල් කිහිපයක මේ සායනික ස්ථාන 90ක ළමුන් 4500ක් ආශ්‍රිතව නව අධ්‍යයනයක් සිදු කරලා තිබෙනවා. ඒ අතර තවත් එක ඉතා වැදගත් ප්‍රවෘත්තියක් තිබෙනවා මේ ගාඩියන් වෙබ් අඩවියේ. ඒ තමයි මේක ඉතා වැදගත් කාරණයක් මේ ලෝක බැංකුව ඇමරිකා එක්සත් ජනපදයේ වොෂින්ටනයේ කේන්ද්‍ර කරගත්ත ලෝක බැංකුවේ ප්‍රධානියා ඩේවිඩ් මැල්පාස් සමග පැවති සාකච්ඡාවක්. මේ සාකච්ඡාවට අනුව ගත වූ වසර 80කට වැඩි කාල සීමාව තුළ රිසෙෂන් එකක්, ඒ කියන්නේ ආර්ථික අවපාතයකින් පසුව ලෝක ආර්ථිකය වඩාත් වේගවත්ම ප්‍රකෘතිකරණයට ලක් වූ අවස්ථාව හැටියට මේ වසර. මේක ඉතාම වැදගත් කාරණයක්. හැබැයි මේකේ අර විෂමතාවක් තිබෙනවා. මොකද මේ ලෝක බැංකුවේ අලුත්ම වාර්තාව මේ අවුරුද්දට දෙසරයක් ඔය අවුට්ලුක් රිපෝට් කියලා පළ කරනවා. මේකට අනුව ලෝක ආර්ථිකයේ මේ වසරේ 5.6% ආර්ථික වෘද්ධියක් අත්කර ගන්නා බවට ප්‍රක්ෂේපණය කරලා තිබෙනවා. ඔය ජනවාරි මාසයේ ගොල්ලගේ ප්‍රක්ෂේපණය නැත්නම් ෆෝකාස්ට් එක වෙලා තිබුණේ 4.1% කියලා. ඉතින් මේක තමයි අර වසර 80ක ගත වුණු වසර 80ක කාල සීමාව තුළ ආර්ථික අවපාතයකින් පස්සේ. ඔය අවපාතයක් කියලා කියන්නේ මේ පිටපිට කාර්තු දෙකක් ලෝක රටක නැත්තම් ලෝක ආර්ථිකයේ ඍණාගයක් ගත්තොත් මේක රිසෙෂන් එකක් හිට හඳුන්වනවා. ගත වුණු වසර 80ක කාල සීමාව තුළ වඩාත් වේගෙන් ලෝක ආර්ථිකයේ ප්‍රකෘතිකරණයට ලක් වූ අවස්ථාව හැටියට මේ සැලකෙනවා. හැබැයි ඩේවිඩ් මැල්පාස් ප්‍රකාශ කරනවා ලෝක ආර්ථිකයේ ප්‍රකෘතිමත් වීම හා සම්බන්ධව මේක ඉතාම සුබදායි කාරණයක් වුණත් මේ වසංගතය විසින් තවදුරටත් ලෝකයේ සංවර්ධනය වෙමින් පවතින රටවලට දිනුදුකම සහ ධනය සහ ආදායම් බෙදියාමේ විෂමතාවය වඩ වඩාත් තීව්‍ර කරමින් තිබෙන බව. ඊළඟට අපි තෝරගත්තේ මේ සමාජ මාධ්‍ය අතර ශීඝ්‍රයෙන් පැතිරෙමින් යන වීඩියෝවක් පිළිබඳ ප්‍රවෘත්තියක්. ඒ තමයි ප්‍රංශ ජනාධිපති එම්මානුවෙල් මැක්‍රෝන් තම මිල සංචාරයේ නගරයෙන් පිටතට යනකොට කිසියම් පහර දීමකට ලක්වනවා. කම්පුල් ප්‍රහාරයකට ලක්වනවා. ඉතින් මේ සම්බන්ධයෙන් පුද්ගලයන් දෙදෙනෙක් අත්අඩංගුවට අරගෙන තිබෙන බවත් වාර්තා වෙනවා. ඉතින් මේ සිද්ධිය ගැන අපි චුට්ටක් කතා කරමු. ඔව්, BBC ප්‍රවෘත්ති සේවය අද මේ ප්‍රධාන සිරස්තලයක් ෆ්‍රාන්ස් ප්‍රෙසිඩන්ට් එම්මානුවෙල් මැක්‍රෝන් ස්ලැප්ඩ් ඉන් ද ෆේස්. ඔහුගේ කම්මුලට පහරක් දෙන මේ පැරන්ස් නගරයේදී සිදු වුණු සිදුවීමක්. මේ සිද්ධියෙන් අනතුරුව මේ ජනාධිපතිවරයාව මේ කඩිනමින් එම ස්ථානයෙන් ඉවත් කරගෙන යාමට ඔහුගේ ආරක්ෂක භටයන්ට හැකියාවක් ලැබුණා. අනතුරුව යලිත් වතාවක් මේ ජනහමුවට මැක්‍රෝන් සහභාගී වූ තමයි වාර්තා වන්නේ. ඉතින් ප්‍රංශ මාධ්‍ය වාර්තා කරන ආකාරයට මැක්‍රෝන් අනතුරුව මාධ්‍ය හමුවේ ප්‍රකාශ කළා මේක හුදකලා සිද්ධියක් හැටියට. ඒ වගේම මේ අන්ත ප්‍රචණ්ඩකාරී ජනතාවට මේ සමාජ මතය හැසිරවීමට ඉඩ නොදිය යුතු බව ජනාධිපතිලා ප්‍රකාශ කළ තිබුණේ. අතරම මේ ප්‍රංශයේ අන්ත ෆා ලෙෆ්ට් ලීඩර් කෙනෙක් හැටියට සැලකෙන ජෝන් ලුක්, ඔහුත් ජනාධිපතිවරයාට සහාය පළ කරලා තිබෙනවා. ඒ අතර මේ අන්ත දක්ෂිණාංශික නායකයෙකු වෙන මරයින් ලාපෙන් මේ සිද්ධිය හෙළා දකමින් ප්‍රකාශයක් නිකුත් කරලා තිබෙනවා.
බොහෝ රටවල් අපි දකිනවා ස්වභාවික සම්පත් වෙනුවට කෘත්‍රිම සම්පත් නිර්මාණය කරනවා. අපිට ඩෙන්මාර්කයේ නුත් වාර්තා වෙනවා කෘත්‍රිම දූපත් නිර්මාණය කරන බව මේ බලශක්ති අර්බුදයට විසඳුමක් විදියට. ඔව් ඩෙන්මාර්කයේ මේ ලෝකයේ මේ අර උන්නතාංශය අනුව ගත්තොත් බිම් මට්ටම මේ ගොඩක් පහත තැනක තියෙන මේ නිසා මේ ගෝලීය උෂ්ණත්වය ඉහළ යාමේ ප්‍රතිඵලයක් හැටියට විශේෂයෙන් මේ සාගරේ ජල මට්ටම ඉහළ යාම නිසා ඔය ස්ටෝම් සර්ජස් කියලා කියනවා. ඉතාමර උඩම් රළ රළ පෙළ නැගීම අනෙක් අතට සාගරයේ ජල මට්ටම ඉහළ යාම නිසා බලපෑමට ලක්ව තිබෙන රටක්. ඉතින් ප්‍රංශ මේ මේ ඩෙන්මාර්කයේ දැන් ලිනෙට් හෝල් කියලා මේ කෘත්‍රිම දූපතක් ඉදිරිපත් ඉදි කරලා තිබෙනවා. ඒ අනුව මේ වර්ග සැතපුමක පමණ භූමි ප්‍රදේශයක් ආශ්‍රිතව මම හිතන්නේ 35,000ක පමණ ජනකායක් මේ දූපත ආශ්‍රිතව පදිංචි කරවීමටත් බලාපොරොත්තු වෙනවා. ඒ අතරම ඩෙන්මාර්කයේ මේ විදේශික සැලසුම හා සම්බන්ධව ගතත් ලෝක ඉදිරියේම සිටින රටක්. මොකද මේ ප්‍රතිඥාවක් ලබා දීලා තියෙනවා දස් වසර 10ක් ඇතුළත හරිතාගාර වායු විමෝචන 70%කින් කපා දැමීමට. අනෙක් අතට රටේ තිබෙන අර මේක ලෝ ලයින් කන්ට්‍රි එකක්. රටේ ඉහළම උන්නතාංශයේ මීටර මුහුදු මට්ටමේ සිට මීටර 173ක්. ඉතින් මේ නිසා මෙවැනි කෘත්‍රිම දූපත් ඉදිකිරීම තුළ අර සාගරයේ ජල මට්ටම ඉහළ යාමින් නැතිවන තත්ත්වයන් මැඩපැවැත්වීමට හැකියාවක් ලැබෙන බව තමයි ඩෙන්මාර්ක බලධාරීන් ප්‍රකාශ කරන්නේ. තවත් අලුත් සොයා ගැනීමක් අපූර්ව වාර්තාවක් අධ්‍යයනයකින් හෙළිදරව් වෙනවා. ඔස්ට්‍රේලියාවේ 2007 වසරේ සොයාගත් ඩයිනෝසර සැකිල්ලක් ලෝකයේ විශාලතම ඩයිනෝසර සත්වයාගේ සැකිල්ල ලෙස සටහන් වෙනවා. මේ විශාලම 15 දෙනා අතරටත් මේක ඇතුළත් වෙනවා. ඒ වගේම පැසිපන්දු ක්‍රීඩාංගණයකට සමාන බවක් වාර්තා වෙනවා මේ විශාලත්වය. ඔව් මේක මේ BBC ප්‍රවෘත්ති සේවයේ මේක මේ සත්ව ඇට සැකිල්ල නම් කරලා තිබෙන්නේ මේ සදර්න් ටයිටන් කෙනෙක් හැටියට, මේ දෙවන්තෙක් හැටියට. ඉතින් 2007 වසරේ මේ සොයාගත්ත මේ ටිටනසෝරස් යනුවෙන් හඳුන්වන මේ ඩයිනෝසර සත්ව විශේෂතාවයත් මේ සත්‍ය විශ්වාස කරන අඩි 21ක් උසින් යුක්තයි කියලා. අඩි 21ක් උසින් යුක්තයි, ඒ කියන්නේ මීටර 6.5ක් උසයි. දිග ගත්තොත් මීටර 30ක්. ඔබ කිව්වා වගේ මේ බාස්කට්බෝල් කෝට් එකක් තරම් විශාලයි. නිර්ද දිග ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයෙන් තමයි මේ සොයා ගැනීම සිදු කරලා තිබෙන්නේ. මේක තමයි ඔස්ට්‍රේලියාවෙන් සොයාගත්ත විශාලතම ඩයිනෝසර සත්වයකට අයත් ඇට සැකිල්ල හැටියට සැලකෙන්නේ. හොඳයි, අදත් අපි සිවුදෙසින් විවිධ ශේෂ්ත්‍රයන් අලලා විවිධ විෂයන් අලලා තොරතුරු කතා බහට ලක් කරා. ඉතින් අදට සිවුදෙස නිමාවට පත් වෙන ප්‍රවීණ විදෙස් විත්ති විචාරක මාතෙවිදී විජේ දිසානායක අද දවසේදී තොරතුරු ඔබ වෙත ගෙනාවා සිට එකතු වීම සම්බන්ධයෙන්. එහෙමනම් අපි සමු ගන්නවා හෙට දවසේදීත් ගත වෙන පැය 24 අලුත්ම තොරතුරු මොනවද කියලා ඔබට සිවුදෙසින් කියන්නට පොරොන්තු වෙන ගමන්. ආයිපාන්.